ලෝක ඉතිහාසය පිළිබඳ සොයාබැලීමේදී අතීත ලෝකය අතිශය දියුණු මට්ටමක පැවති බවට සාධක පවතිනවා. මායා ශිෂ්ටාචාරය ඊජිප්තුව පිරමීඩ, අට්ලාන්ටික් ශිෂ්ටාචාරය ශ්‍රී ලංකාවේ සීගිරිය ආදී සාධක මෙන්ම ලෝපුරා පවතින අදාහගත නොහැකි ආකාරයේ විශ්මයන් අතීත ලෝකයේ විශිෂ්ටත්වය හෙළි කරන සාධක ලෙසයි සැලකෙන්නේ. එවන් දියුණු නිර්මාණ සිදු කළ හැකි තාක්ෂණයක් අතීත ලෝකයේ පැවතී නම් එම ශිෂ්ටාචාරයන් විනාශ වූයේයි. මේ ඒ පිළිබඳ පර්යේෂකයන් සිදු කරන අනාවරණයයි. ඉන්දිය ඉතිහාසයේ එක් යුගයක් පිළිබඳ කියවෙන මහා භාරතය තුළ වසර දහස් ගණනකට පෙර පැවති යුද්ධයක් පිළිබඳ කියවෙන අතර එම යුද්ධය දින 18ක් පැවති බවයි සඳහන් වන්නේ. මෙම යුද්ධයේදී රාමසැර, බ්‍රහ්මසැර, භෂ්මසැර, වජ්‍රසැර ආදී ආයුධ භාවිතා කර ඇතැයි කියවෙන අතර මෙම ආයුධවලින් එල්ල කරන ප්‍රහාරවලට සතුරා එල්ල කරන ප්‍රහාර හඹා ගොස් විනාශ කිරීමේ ශක්තියද පැවති බවයි කියවෙන්නේ. ඒ අනුව අද ලෝකයේ මිසයිල නාශක අවි වසර දහස් ගණනකට පෙර මිනිසා විසින් භාවිතා කර ඇති බවටයි රාමායනය සහ මහාභාරතය අනාවරණය කරන්නේ. එසේම එක් ප්‍රදේශයක සිට මනසින් බලා නිවැරදිව අවශ්‍ය ස්ථානයට පතිත කිරීමේ හැකියාව සහිත අවි පිළිබඳවද මහාභාරතය කියවෙනවා. අද වන විට සැතපුම් දහස් ගණනක් දුර ඇති ඉලක්ක වෙත නිවැරදිව එල්ල කළ හැකි මිසයිල නිර්මාණය කර ඇති අතර එම මිසයිල අතීතයේද පැවත බවටයි මෙමගින් අනාවරණය කෙරෙන්නේ. මෙම අවි පිළිබඳ ඉදිරිපත් කරන විස්තරයේදී බ්‍රහ්මසැර අවි පැදුණු ස්ථානය ෂණයකින් අලුවන බවත්, චක්‍රායුධය භාවිතා කළහොත් මහත් ප්‍රදේශයක් ගිනිගන්නා බවත් කියවෙන අතර ඒවා ලේසර් අවිවලට සමාන බවයි පර්යේෂකයන් පවසන්නේ. මේ අතර මිනිසා වසර දහස් ගණනකට පෙර ගුවන් යානා සහ න්‍යෂ්ටික අවිභාවිතා කර ඇති බවද මහා භාරතය විසින් හෙළි කරන්නේ මේ ආකාරයටයි. බලසම්පන්න විමානයක් පියාසර කර වූ ගුර්කා සිය යානාවෙන් ප්‍රක්ෂිප්තයක් මුදා හැරියේය. සකල විශ්වීය බලයෙන් කුළුකැන් වී තිබුණු එම අවිය වැටුණු සැනින් සූර්යයන් දහසක් පැව්වාක් මෙන් වූ දිලිසෙන ගිනි සහ දුම් කදම්බයක් අහසට නැග යෝධ කුඩයක් මෙන් පැතිරෙන්නට විය. එමගින් පුරවරයන් අලු දුවිලි බවට පත් වූ අතර මුළු මහත් ජනකායෙන් බොහොමයක් පිලිස්සීමේ ගියේය. පිලිස්සීමෙන් මරණයට පත් නොවුවන්ගේ හිසකේ සහ නිය හැලෙන්නට වූ අතර හෝරා කිහිපයකදී සියලු ආහාර විෂ බවට පත් විය. මෙහි සඳහන් හත්තක වැනි ස්වරූපයෙන් ගින්දර පිටවිය හැක්කේ න්‍යෂ්ටික පිපිරීමකදී පමණක් බව හිරෝෂිමා නාගසාකි පරමාණු බෝම්බ ප්‍රහාරයෙන් අද ලෝකයා හඳුනාගෙන සිටින බව රහසක් නොවේ. එසේනම් මහාභාරතය හෙළි කරන්නේ අතීතයේ මිනිසා අති ප්‍රබල න්‍යෂ්ටික අවි තනා තිබූ බව පමණක් නොව ඒවා භාවිතා කර ඇති බවයි. මේ පිළිබඳ තහවුරු කරන බ්‍රිතාන්‍ය ජාතික පුරා විද්‍යාඥයෙකු වන ඩේවිඩ් ඩෙවන්පෝට් පවසන්නේ මොහන්දජාරෝ හරප්පා ශිෂ්ටාචාර සාධක විනාශ වීමද නිසැකවම න්‍යෂ්ටික ප්‍රහාරයක් බවයි. එම ශිෂ්ටාචාරයකට අයත් අස්ථි පරීක්ෂාවකදී ඒවායේ අධික විකිරණශීලීතාවයක් හමුව ඇති අතර එය හිරෝෂිමා පරමාණු බෝම්බෙන් මියගිය තැනැත්තන්ගේ අස්ථිවලට සමාන වනවා. මේ අතර රාමරාවණා යුද්ධයේදී බිහිසුණු අවි හේතුවෙන් ලංකාද්වීපෙන් විශාල කොටසක් මුහුදේ ගිලී ගිය බවයි කියවෙන්නේ. සාමාන්‍ය දුනුහි භාවිතයෙන් එම යුද්ධය සිදු වූයේ නම් මෙවන් දෙවැන්ත විනාශයක් සිදු කළ නොහැකි බැවින් මේ පිළිබඳව බරපතල ප්‍රශ්නාර්ථයක් මතුවෙනවා. ඒ අනුව අතීතයේ අද මෙන්ම දියුණු ශිෂ්ටාචාරයක සිටි මිනිසා යුද්ධ හේතුවෙන් විනාශ වී යළි මුල සිට දියුණුවට පැමිණි බවයි පර්යේෂකයන් විශ්වාසය පළ කරන්නේ. මෙවන් වැදගත් හා විශ්මිත තොරතුරු දැන ගැනීමට ලංකා ඒ නිවුස් සබ්ස්ක්‍රයිබ් කරන්න. උණුසුම් පුවත් සඳහා පිවිසෙන්න lankaanews.com වෙබ් අඩවියට.